අයිවන් යාළුවනි ඔන්න මම අද ඕගොල්ලෝන්ගේ තෙල් ගහන්න එක්ක යනවා තෙල් ගහන හැටි හරියටම කියලා දෙන්නම් සෙල්ෆ් එකෙන් හරිද මුලින්ම මෙතනින් සිදක් 원하시는 유종을 선택하여 주십시오. ඉපල්ලියෝ කියන්නේ පෙට්‍රල් 경유 කියන්නේ ඩීසල් මගේ වාහනේ ඩීසල් ඒක නිසා මම ඩීසල් ගහන්නේ 현금으로 지불하시려면 현금 버튼을, 신용카드로 지불하시려면 신용카드 버튼을 ක්‍රෙඩිට් 눌러주십시오. කාඩ් එකෙන් ගන්න ක්‍රෙඩිට් කාඩ් ඊපස්සේ මම ගෙවන්නේ ක්‍රෙඩිට් කාඩ් එකෙන් 원하시는 주유 금액이나 주유량을 지정하십시오. 기름을 가득 넣으시려면 가득 주유 버튼을, 화면에 없는 금액이나 유량을 지정하시려면 금액, 리터 버튼, 보너스 카드를 읽혀주십시오. 카드 값이나 없음 단추를 눌러주십시오. 신용카드에 노란색 IC 칩이 위가되도록 하여 IC 카드 투입구에 넣어주세요. ඉස්සරහ පැත්තට කරලා දාන්න 신용카드를 빼지 마세요. 주유 준비 중입니다. 녹색 노즐이 경유입니다. 차량의 연료캡을 열고 녹색 노즐을 연료 주입구에 삽입 후 기름을 넣어주십시오. දැන් හරි දැන් කිරම් ගහන්න 주유 කියලා 중입니다. ගානට මානන් 3කට වදිනවා මේක නැවතුනාට ඕගොල්ලෝ මේක අතාරින්න එපා ඉතුරුලා තියෙන තෙල් ටික 노즐거리에 යනකම් 오르내리고 මෙන්න මේ ස්ටොප් ගාලා සද්ද වෙන. ඒතර මේක ඔටෝ ලොක් එක පැනෙන්න ඕන. ඒක අපිට තේරෙනවා. IC 카드를 빼주세요. මෙතෙන්ට මෙහෙමම දාලා IC 카드를 빼주세요. ගන්න. 영수증을 발행 중입니다. 잠시만 기다려 주십시오. බිල් එකක් ගන්න. 영수증을 확인하여 주십시오. කොහොම හරි අනිවාර්යෙන් වාහනේ තෙල් ගහපු මූඩිය වහන්න මතක් කරගන්න. ඊට පස්සේ මූඩිය වහන්න අපිට යන්න තියෙනවා. 안녕하세요. අනිත් ඔයගොල්ලෝගේ යාළුවන්ටත් මේක වැදගත් වෙයි කියලා හිතනවා මේක ෂෙයා කරන්න. බොහොම ස්තුතියි.